Yeah, I spit raps like a heart attack. Fast, fatal, hard impact. Past painful scars. In fact, I blast tasteful bars and packs. I back up my actions. Fact, don't ask, grab reactions. Jacked attack with every word, then act with class as they hear me snap. I got nothing to lose, cause I fought and felt the bruise. Now I'm not the one confused. Hello guys, කොහොමද? Welcome to the SSCP my channel. කොහොමද කට්ටියට අද PC build එකක් තමයි අදත් යන්නේ. මොකද්ද කිව්වොත් එහෙම ගොඩක් කට්ටිය හොයන මේ දවස්වල ට්‍රෙන්ඩ් එක වෙලා තියෙන්නේ. ට්‍රෙන්ඩින් යන වැඩියෙන්ම Far Cry 6 එක අපේ ගේමර්ස්ලා අතර වැඩියෙන්ම දැන් කතා බහ වෙන්නේ Far Cry 6 ගේම් එක. Far Cry 6 මම අද Far Cry 6 ගේම් එකටම ගේම් එක කිසිම අවුලක් නැතුව ප්ලේ කරගන්න පුළුවන් සුපිරිම PC build එකක් ගෙනාවේ low budget. මේක රුපියල් 75000ක් වගේ මුදලට හදාගන්න පුළුවන්. මං කියන්නේ ගොඩක් කට්ටිය හිතන්න එපා 75000ක් low budget කියන්නේ කොහොමද කියලා. ඒ වුණාට මම ගණන් ගන්නේ ලක්ෂයට අඩුවෙන්. සාමාන්‍ය ලක්ෂයක් කියන්නේ නම් සාමාන්‍යයෙන් බජට් එක වැඩි. low budget කියන්නේ සාමාන්‍ය 75000 80000 ඒ වගේ අතර තමයි මම low budget කියලා ගන්නෙ. ඒක තමයි මට පළවෙනින් කියන්න දෙන්නේ. හරි අපි බලමු කොහොමද මේක වෙන්නේ කියලා. අපි ඉස්සරහම බලමු Far Cry 6 එකේ සිස්ටම් කොහොමද ඉල්ලන්නේ කියලා. මේ තියෙන Far Cry 6 ගේම් එකට ඉල්ලන සිස්ටම් රික්වයර්මන්ට්ස්. එයාලා මිනිමම් ඉල්ලනවා මිනිමම් මේක ප්ලේ කරන්න ඕනේ සාමාන්‍යයෙන් Ryzen 3 1200 නැත්නම් i5 4th gen processor එකක්. එයාලා ඊට පස්සේ RAM එක වශයෙන් ඉල්ලනවා 8GB dual channel mode. ආය වීඩියෝ කාඩ් එක. ඒ කියන්නේ අපේ graphic card එක විදිහට ඉල්ලනවා RX 4GB හරි නැත්නම් GTX 960 4GB කාඩ් එකක් හරි අපෙන් ඉල්ලනවා. සාමාන්‍යයෙන් hard එකේ තියෙන්න ඕන කියනවා GB 60ක්වත් ඒක තමයි මිනිමම්. ඒ කියන්නේ අඩුම යාලා මේ ගේම් එක ගහන අඩුම ඉල්ලන රික්වයර්මන්ට්ස් තමයි ඒ තියෙන්නේ. යාලා recommended system requirement එකක් දාලා දෙනවා. ඒ කියන්නේ 60 fps ඒ කියන්නේ උපරිම fps එකෙන් මෙයාලා ප්ලේ කරගන්න පුළුවන් සිස්ටම් එකක් මෙතන දාලා තිනවා. Windows 10 යාලා තියෙනවා සිස්ටම් එක operating system එක Windows 10 වෙන්න ඕනේ කියලා තියෙනවා 64 bit. processor විදිහට යාලා කියලා තියෙන්නේ Ryzen 5 3600X processor එකක් නැත්නම් ඒ processor එකක් Ryzen 5 processor 3600X හරි නැත්නම් i7 7 gen processor එකක් හරි මෙයාලා ඉල්ලලා තියෙනවා. RAM එක වශයෙන් යාලා ඉල්ලලා තියෙන්නේ 16GB dual channel ඒ කියන්නේ 8GB RAM දෙකක් කියලා ඉල්ලලා තියෙන්නේ. වීඩියෝ කාඩ් ඒ කියන්නේ අපි graphic card විදිහට ඉල්ලලා තියෙන්නේ RX Vega 64GB 8GB or Nvidia GeForce GTX 1080 8GB කාඩ් එකක්. අපි ඉතින් recommended එක ගැන මම වැඩි අපිට ගේම් එක කොහොම හරි ප්ලේ කරන්න ස්මූත් හොඳ ක්වොලිටි එකට ප්ලේ කරගන්න recommended එකම නෙමෙයි මම හදන්න යන්නේ සාමාන්‍යයෙන් ප්ලේ කරගන්න 30 fps වගේ ප්ලේ කරගන්න පුළුවන් PC build එකක් තමයි අද යන්නේ. හරි එහෙනම් අපි යමු PC build එක පැත්තට මොනවද අපේ components බලන්න. හරි ඔන්න මගේ processor විදිහට මම තෝරගත්තේ i5 3rd gen processor එකක්. මේක i5 3470 කියන processor එක. ඔයාලා හිතනවා ඇති අතන සිස්ටම් එක ඉල්ලලා තියෙන්නේ i5 4th gen එකක් කියලා. නෑ ඔයාලා බය වෙන්න එපා. කිසිම බය වීමක් වෙන්න එපා. මම ඔයාලට රෙකමන්ඩ් කරනවා i5 3rd gen processor එක core 4 තියෙන නිසා ප්ලේ කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලා දැකලා ඇති සාමාන්‍යයෙන් GTX 760 ඉල්ලනවා කියන ගේම් එකට මොකේට හරි 760 ඉල්ලන ගේම් එකේ මම 760 ඉල්ලන ගේම් එකක් තියෙනවා නම් මොකක් හරි ඒක 660 කොහොම හරි ප්ලේ කරගන්න පුළුවන්. i5 3rd gen කියන්නේ හොඳ processor එකක්. කිසි අවුලක් නැතුව බය වෙන්න නැතුව ඔයාලා ගන්න. ඔයාලට i5 4th gen එක කරන්න පුළුවන් නම් ඒත් කමක් නැහැ. මං කියන්නේ ඉතින් මිනිමම් low budget හදන නිසා මේ price එකට මේ processor එක ගොඩක් වටිනවා. මේ processor වෙන්නේ රුපියල් 9500ක්. රුපියල් 9500ක් වගේ මුදලක් මේ processor වෙන්නේ. මගේ build එකම අද වෙන්නේ රුපියල් 75000ක් වගේ මුදලක්. හොඳ casing, හොඳ hard, හොඳ RAM කිසි අවුලක් නැතුව PC එක සුපිරි එකට build කරගන්න පුළුවන් වෙන්න. සුපිරි එකට game play කරගන්න පුළුවන් වෙන්න. තමයි build එක හදන්නේ. Far Cry 6 මේ දැන් ඩැවිසන් ඕන ගේම් එකක් PC එකක මේ PC එකේ ප්ලේ කරගැනීමේ හැකියාව තියෙනවා. හරිනම් අපි බලමු එහෙනම් අපේ මේ processor එක උඩට අපි cooler එකක් අයි ගන්න ඕන. අපේ CPU cooler එකක් මං කීවා CPU cooler එක වැදගත්ම වෙන කාරණයක්. ඒ නිසා මම CPU cooler එකක් තෝරගන්නවා. මෙන්න මේ CPU cooler එක
මේක රුපියල් 800ක් වගේ මුදලක් වෙන්නේ. මේක normal CPU කුලලා Intel ලගේ. මේක තමයි ඉතින් හොඳයි. මේක මම රෙකමන්ඩ් කරනවා. මේ වගේ පොඩි processor i5 3rd gen ගන්න සාමාන්‍යයෙන් ඔය Intel cooler එකෙන් ගේමක් ගහ ගන්න පුළුවන්. කිසි බයක් වෙන්න එපා. මේක ඔයාලා ගන්න. මේක රුපියල් 800ක් වගේ මුදලක් වෙන්නේ. රුපියල් 800ක් වගේ මුදලක්. හරියන අපි බලමු මදර්බෝඩ් එක. මදර්බෝඩ් එක මාත් පෞද්ගලිකවම පාවිච්චි කරන බෝඩ් එකක්. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ASRock මේ බෝඩ් එකමයි මං ගාලා තියෙන්නේ. ASRock H61 කියන මදර්බෝඩ් එක මේක. මේක RAM slot දෙකක් අන්තර්ගත වෙනවා. RAM slot දෙකක්, VGA port එකක්, SATA port 4ක් අන්තර්ගත වෙනවා මේ මදර්බෝඩ් එකේ. මේක රුපියල් 6500ක් වගේ මුදලක් තමයි වෙන්නේ. රුපියල් 6500ක්. ඒ ගානට මේ මදර්බෝඩ් ගොඩක් වටිනවා. රුපියල් 6500ක් කියන්නේ ඔයාලට ඕන shop එකකින් ගන්න පුළුවන්. මම මේ දෙන list එක මොකෙක හරි ලියාගෙන හරි ගිහිල්ලා ඔයාලා තියෙන මේ shop එකකට දීලා ඔයාලගේ town එකේ තියෙන ළඟම කඩේට ගිහිල්ලා වෙන්න මේක ඉල්ලන්න. එතකොට එයාලා දෙයි price list එකක්. සාමාන්‍යයෙන් දැන් 75000 නම් 80000ක් වගේ නම් අවුලක් නැහැ. 85000 90000 වගේ යනවා නම් හදන්න යන්න එපා PC bill එක. මොකද එච්චර ගානකට වැඩි නිසා. හරි අපි බලමු මේක 6500ක් වගේ මුදලක් වෙන්නේ. ASRock board එකක්. මේක හොඳ බෝඩ් එකක්. ගොඩක් කට්ටිය රෙකමන්ඩ් කරන බෝඩ් එකක්. DDR3 1600 MHz RAM support කරනවා මේකට. අපි යමු RAM පැත්තට. RAM සාමාන්‍යයෙන් ඒකේ 8GB ඉල්ලා තියෙන්නේ. 8GB අපි සෙට් කරන්න ඕනේ. 8GB සෙට් කරන එක හොඳ. සාමාන්‍යයෙන් මම මේකට 12GB total RAM එක කරනවා. 8GB අපිට මදි වෙයි කියලා මම හිතනවා. සාමාන්‍යයෙන් අපි i5 ඒක නම් අවුලක් යන්නේ නැහැ. i5 3rd gen processor එක. සාමාන්‍යයෙන් එයාලා ඉල්ලන RAM එකට වඩා RAM එක අපි දුන්නාම 30 fps වලට වඩා fps ගානක් හොඳට ස්මූත්ව ගේම් එක ප්ලේ කරගන්න පුළුවන් වෙයි 2GB RAM තියෙද්දි. DDR3 8GB 1600 GHz තියෙන RAM 8GB එක්කුයි. 8GB එක වෙන්නේ රුපියල් 7000ක් වගේ මුදලක්. රුපියල් 7000ක් වගේ මුදලකට ගන්න පුළුවන් DDR3 8GB RAM එක. ඊට පස්සේ මම තව 12GB RAM එක කරනවා කියපු හින්දා මම ඊට පස්සේ DDR3 4GB RAM එක මේකට සෙට් කරනවා. එතකොට අපේ total RAM එක වෙන්නේ 12GB කිසිම අවුලක් නැතුව අර lag කිසිම lag ගන්න නැතුව මේක play කරගන්න පුළුවන්. මේ PC build එකේ වල Far Cry 6 game එක Far Cry 6 මේ දැන් දැන් ඕන game එකක් කිසි අවුලක් නැතුව play කරගන්න පුළුවන් මේ PC එකේ. හරි අපිට වැදගත් වෙන දේ තමයි RAM එක සහ graphic card එක. අපි graphic card එක පැත්තට ගියොත් දැනට හොඳටම නම ගිය ගොඩක් කට්ටිය පාවිච්චි කරන ගොඩක් කට්ටිය රෙකමන්ඩ් කරන ගොඩක් කට්ටිය RX 570 කියන කාඩ් එක. මේ කාඩ් එක ගොඩක් හොඳයි. ගොඩක් කට්ටිය පාවිච්චි කරන සාමාන්‍යයෙන් low budget එකට යන low budget කියන්නේ සාමාන්‍යයෙන් ලොකු ගාණක් low budget තමයි මේ කියන්නේ. low budget රුපියල් 37000ක් වගේ මුදලක් වෙන්නේ මේක. මේකේ Unity 32යි අපේ අපිට වැදගත් වෙන දේවල් තියෙන්නේ. මේක 8GB ඒ වුණාට මම තෝරගත්තේ 4GB. මේක වලට 4GB 8GB වලින් ගන්න පුළුවන්. 4GB කාඩ් එක වෙන්නේ රුපියල් 37000ක් වගේ මුදලක්. මෙමරි සයිස් එක මෙතන මේක 4GB කාඩ් එකක්. මම තෝරගත්තේ 4GB කාඩ් එකක් මේක රුපියල් 37000ක් වගේ මුදලක් වෙන්නේ. මෙමරි එක 256 bit, memory speed 7 Gbps, display port DVI තියෙනවා, HDMI තියෙනවා, 4K 60 support කියලා තියෙනවා. මේකේ ලොකු performance එකක් ගන්න සුපිරි කාඩ් එකක් මේක. මේක RX 570 4GB කාඩ් එක. මම මේකේ ඔයාලට Far Cry 6 ගේම් එක ප්ලේ කරන වීඩියෝ එකක් මම පෙන්නන්නම් ඔයාලට අන්තිමටම. කිසි අවුලක් නැතුව හොඳ FPS අගයක් එක්ක ප්ලේ කරනවා. හරි අපි හાર્ඩ් පැත්තට ගියොත් හાર્ඩ් එක 500GB හાર્ඩ් එක මම තෝරගත්තා. මොකද බජට් එක කට් කරන්න ඕන නිසා, බජට් එක ගැන හිතන්න ඕන නිසා තමයි මම මේ 500GB හાર્ඩ් එක තෝරගත්තේ. ඔයාලට ඉතින් 1TB එකට බජට් එක තියෙනවා 1TB හાર્ඩ් එකක් ගහන්න පුළුවන්. මම ඉතින් බජට් එක කට් කරන්න ඕන නිසා තමයි 500GB හાર્ඩ් එකක් තෝරගත්තේ. අවුලක් නැහැ. ඔයාලා මේ 500GB හෝ 1TB එකට යනවා 1TB එකට 500 එකේ ඉන්නවා 500 එකට යන්න පුළුවන්. ඔයාලට සාමාන්‍ය තව බජට් එක තියෙනවා නම් SSD එකකුත් ගහන්න ඔයාලගේ PC එක ගොඩක් ස්පීඩ් කරගන්න පුළුවන්. එතකොට හරි ඒක තමයි මේක මේ හાર્ඩ් එක 500GB හાર્ඩ් එක වෙන රුපියල් 2800ක් වගේ මුදලක්.
ඒ ටික තමයි වෙන්නේ. ඒ ගාන තමයි මේ හાર્ඩ් එක වෙන්නේ. පවර් සප්ලයි එක අපේ හොඳ VG කාඩ් එකක් එක්ක සාමාන්‍ය ලොකු පවර් එකක් ඉන්නවා RX 570 4GB කාඩ් එක. ඒ නිසා අපි 600 වෝල්ට් 600 වෝල්ට් තියෙන 8+ තියෙන පවර් සප්ලයි එකක් අපි තෝරගත්තා used. මේ හැම කම්පොනන්ට්ස් එකක්ම used වෙන්නේ RAM 8GB RAM එක brand new රුපියල් 7000 ගන්න බලන් brand new තියෙන අපේ එකම එක දෙයයි ඒ තමයි RAM එක. මේක රුපියල් 3000ක් වගේ මුදලට ගන්න පුළුවන් 600 වෝල්ට් පවර් සප්ලයි එකක්. රුපියල් 3000ක් වගේ මුදලක් වෙන්නේ මේක. ඔයාලා කැමති ෂොප් එකකින් මිලදී ගන්න. මට හරියටම මට රෙකමන්ඩ් කරන්න බෑ ෂොප් ගැන. මම ෂොප් වලින් වැඩි අරන් නැහැ. මට මේ ෂොප් එකකින් PC parts එකක් ගන්න නැතුව මට කියන්න බෑ මේ ෂොප් එක හොඳයි කියලා. හරි. Golden Field කේසින් එකක් මම තෝරගත්තේ. අද කේසින් එක පැත්තට ගියොත් Golden Field ගොඩක් කට්ටිය අතර ජනප්‍රියම කේසින් එකක්. මොකද හොඳ කූලින් එකක් තියෙනවා. මෙතනින් ඉස්සරෙන් RG fan දෙකක්, පිටිපස්සෙන් RG fan එකක්, උඩින් තව RG fan දෙකක්. මේ මෙතනින් අපිට CD ROM එක දාගැනීමේ හැකියාව තියෙනවා. මම ඉතින් CD ROM එකක් වැඩි මේකට ඇඩ් කරන්න නැත්තේ මොකද දැන් ගොඩක් කට්ටිය පෙන් භාවිතය තමයි ගොඩක් යන්නේ. නිසා පෙන් එකක් තමයි මම අද පෙන් වලින් තමයි ගොඩක්ම Windows එක පවා ගහන්නේ. ඒ නිසා මම ඉතින් CD ROM එකක් වැඩි භාවිතයට ගත්තේ නැහැ මගේ PC build එකේ. හරි මම ආයේ ඔයාලට price list එක මතක් කරගෙන යන්න. processor 9500යි i5 3rd gen processor රුපියල් 9500ක් කොම් හොඳට මතක තියාගන්න. සාමාන්‍ය රුපියල් 200 300ක් වැඩි වුණාට ගණන් ගන්න එපා. තමන්ගේ නගරයේ තියෙන shop එක shop වල එක price යනවා. සාමාන්‍ය මේ build එකම ඔයාලට 80000ට අඩුවෙන් හදා ගන්න පුළුවන් ඔයාලගේ ළඟ තියෙන shop එකකින්. ගොඩක් 80000ට වැඩියෙන් කියොත් හදන්න යන්න එපා ඒ shop එකෙන්. ඌ අන්දන්න යන්නේ shop එකේ කිව්වොත් එම 80000 85000ක් විතර කිව්වොත් එම ඌ අන්දන්නමයි එන්නේ අපි. ඒ නිසා හදන්න යන්න එපා. හරි CPU cooler එක වෙන්නේ රුපියල් 800ක් වගේ මුදලක්. ASRock board එක S61 ASRock board එක DDR3 මේක රුපියල් 6500ක් වෙන්නේ. RAM DDR3 1600 MHz තියෙන 8GB brand new RAM එක වෙන්නේ රුපියල් 7000ක්. අවුරුද්දක warranty එකක් එක ගන්න පුළුවන් brand new RAM එක. මේ හැම components එකකම සාමාන්‍යයෙන් 3 month warranty එකක් කියලා ගන්න. 3 month නැතුව නම් ගන්න යන්න එපා කිසිම දෙයක්. ඔවුන් පළවෙනි කාරණේ කිව්වා warranty ගැන සැලකිලිමත් වෙන්න 3 month නැත්තම් ගන්න යන්නම එපා. තවම 4GB RAM එකක් ඇඩ් කරනවා කියලා මේක රුපියල් 3200ක් වගේ මුදලක් වෙන්නේ. ඊට පස්සේ RX 570 මේක රුපියල් 37000ක්. මේකට නම් මම කියන්නේ 6 month warranty එකක් උඩරිම ඉල්ලලා රුපියල් 1000ක් වැඩි වුණත් කමන්නේ 6 month warranty එකක් ඉල්ල ගන්න බලන්න. කොහොම හරි 6 month ඉල්ල ගන්න මේක රුපියල් 37000ක්. නිකන් නෙමෙයි රුපියල් 37000ක් කියන්නේ අම්මෝ ලොකු ගාණක්. ඒක හිතා ගන්න බැරි ගාණක් අපිට. අපි සමහරක් වෙලාවට මම හදලා තියෙන රුපියල් සාමාන්‍යයෙන් මම නෙමෙයි සාමාන්‍ය ගොඩක් කට්ටිය PC එක බිල් කරන්නේ 40000 37000 එහෙම තියෙනවා. VG කාඩ් එකක් 37000 කියන්නේ මේක සාමාන්‍ය මාස 6ක් ඕන නැත්නම් නම් ගන්න එපා. මාස 3ක් හෝ උඩරිම වගකීමක් දෙන shop එකකින් ගන්න. දැන් VG කාඩ් එක මොකක් හරි වුණොත් එහෙම 3 month යන්න ගනි. තව එයාලා මේක හදන්න නැතුව අලුතෙන්ම VG කාඩ් එකක් දෙන තත්ත්වෙට එහෙම shop එකක් හොයාගන්න. නැතුව නම් මේක රීපේස් කර repair කර දෙන shop වලට යන්න එපා. 1 to 1 repair කරන රීපේස් කරන මේ shop එකට යන්න. 500 volt power supply 500GB hard එක වෙන්නේ රුපියල් 2800ක්. 600 volt power supply එක වෙන්නේ රුපියල් 3000ක්. Golden Field G9 කේසින් එක වෙන්නේ රුපියල් 4800ක් වගේ මුදලක්. හරි ඔය components එක බලද්දි රුපියල් 75000ක් වගේ මුදලක් තමයි අපේ PC build එකටම එන්නේ. අපි බලමු අපේ මම ඉස්සෙල්ලා කිව්වා RX 570 ගෑම්මටම කොහොමද Far Cry 6 එක play වෙන්නේ කියලා. ඔන්න මම වීඩියෝ එක දැම්මා. මේක ඔන්න මෙයා low setting දාලා තියෙන්නේ. සාමාන්‍ය වලට medium no low නැතුව medium වගේ දාගෙන ගහන්න පුළුවන්. මෙයාගේ processor එක පැත්තේ ගියොත් මෙයාගේ processor එක නම් තියෙන්නේ Ryzen 9 3100 කියන processor එකක් මේක. ඔයාලා බය වෙන්න එපා. i5 3rd gen කියන හොඳ processor එකක්. සාමාන්‍ය වල 50 fps 40 fps වගේ ගන්න පුළුවන්. 40 50 වගේ fps එකක් මම මේ හදපු PC build එකේ. මෙයාගේ RAM usage එක යන විදිය බලන්න ඔයාලා. සාමාන්‍යයෙන් RAM එක යන්නේ 10GB වගේ. අපේ 12 තියෙන RAM එක. ඔයාලා බය වෙන්න 12 තියෙනවා. මෙයාගේ උඩරිම යන්නේ
ලෝමයා දාලා තියෙන අපිට සාමාන්‍යයෙන් නෝමල් වගේ දාලා මෙයා ලෝ සෙටින් දාලා තියෙන නිසා අපිට නෝමල් වගේ දාලා සාමාන්‍යයෙන් FPS 30 35 වගේ ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් හයි දැම්මත් එච්චර FPS එක ඩවුන් වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් 28 30 වගේ හයි වගේ දැම්මත් ප්ලේ කරගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. මම සාමාන්‍යයෙන් කියන්නේ නෝමල් සාමාන්‍ය නෝමල් දැම්මොත් වල 35 වගේ FPS රේට් එකක් යයි. හරියන ඒ වගේ ප්‍රයිස් එකක් තමයි යන්නේ. මෙයා සුපිරිලි ස්මූත් ප්ලේ කරනවා කිසි අවුලක් නැතුව බලන්න. අබෙන් හයි සෙටින් මෙයා දාලා තියෙන. දැන් හයි සෙටින් මෙතන තියෙන හයි සෙටින් 1080p 48 වගේ යනවා. ඒ කියන්නේ අපේ ප්‍රොසෙසරෙත් සාමාන්‍ය මීට අඩු ප්‍රොසෙසරයක්. සාමාන්‍ය අපිට පුළුවන් 45 වගේ රේට් එකකට FPS එක ගන්න. ඔන්න මම ඔයාලට පෙන්නුවා ගැම්මටම subscribe කරලා අපිත් එක්ක set වෙලා නැත්තම් subscribe කරලා set වෙන්න ලවෙත්. අපි හැමදාම PC පින් මගේ කට්ටිය සහෝදරයන්ගේ හින තමයි හැමදාම ඊට ගානේ. Far Cry 6 කියන්නේ සුපිරිම ගේම් එකක්. graphic අතින් සුපිරිම ගේම් එකක්. ඔන්න එහෙනම් ඔයාලට හදාගත්තොත් හදාගන්න PC build එක හැමෝටම happy gaming. මේ වගේ තවත් ටිකක් හම්බ වෙනවා. අද සමු ගන්නවා.